අද මම අරන් ඇවිල්ලා තියෙන රෙසිපි එක රසවත් ඉතා පාසුවෙන් හදා ගන්න පුළුවන් එග් කැරමල් පුඩින් එකක්. අපි මුලින්ම මේකට අවශ්‍ය කරන කැරමල් එක සාදාගමු. අපි භාජනයකට අපි මේ වගේ මේසැඳි 3මාරක් සීනි එකතු කරගමු. ඔයාලා මේ අවස්ථාවේ ගින්දර ගොඩක්ම අඩුවෙන් තියාගන්න ඕනේ. අපි මේ කැරමල් එක හදනකොට දැන් අපි මේකට වතුර සුවල්පයක් එකතු කරගමු. මේ අවස්ථාවේ අපි ගින්දර හොඳටම අඩුවෙන් තියාගන්න ඕනේ මේ කැරමල් එක හදාගන්න. වැඩි ගින්දර තිබ්බොත් මේ කැරමල් එක ඉක්මනට කර වෙලා තිත්ත ගතියක් එයි. අපි මේ වගේ ඇඳකින් මේ වගේ හොඳට නිතරම මිශ්‍ර කරගන්න. නැත්නම් කර වෙන්න බලනවා කැරමල් එක. දැන් බලන්න අපේ සීනි ටික හොඳට දිය වෙලා තියෙන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මේක ටිකින් ටික අපේ පාට වෙනස් වෙලා තියෙනවා මේ කැරමල් එකේ. අපි දිගටම මේ වගේ නොනවත්ව ඇඳි ගන්න. බලන්න ඔයාලට පේනවා ඇති අපේ සීනි ටික හොඳට දිය වෙලා ලස්සන කලර් එකක් ඇවිල්ලා තියෙනවා අපේ කැරමල් එක. දැන් ඔයාලට පේනවා ඇති අපේ සීනි ටික සම්පූර්ණයෙන්ම දිය වෙලා තියෙන්නේ. දැන් අපේ කැරමල් එක ලෑස්ති. අපි දැන් මේ කැරමල් එක අපි එග් පුඩින් එක සාදා ගන්න භාජනයට අපි මේ කැරමල් එක වක් කරගමු. දැන් අපේ කැරමල් එක අපි මේ භාජනයක දාගමු. දැන් අපි මේ කැරමල් එක මේ භාජනය හැමතැනකට ගෑවෙන විදියට මේ වගේ සකස් කරගමු. මේක චුට්ටක් නිවෙන්න දෙන්න. ඊට පස්සේ දැන් අපි පුඩින් එක හදාගන්න ලෑස්ති කරගමු. මේ වගේ භාජනයකට එලකිරි කෝප්පයක් එකතු කරගන්න. මේ එලකිරි එක අපි ලාවට රත් කරගන්න ඕනේ. උතුරව ගන්න එපා. ලාවට මද රස්නෙට රත් කරගන්න ඕනේ. අපි ඒකටම සීනි ඇඳි 3ක් එකතු කරගමු. මේ සෑඳි 3ක් සීනි එකතු කරගන්න. දැන් අපි මේ සීනි ටික හොඳට දිය කරගමු. වැඩි රත් කරන්න එපා. ලාවට රත් කරගන්න මේ කිරි එක. දැන් අපේ සීනි ටික දිය වෙලා තියෙන්නේ. දැන් අපි භාජනයකට මේ වගේ බිත්තර 4ක් එකතු කරගමු. ඒකම වැනිලා තේ ඇඳක් එකතු කරගන්න. දැන් අපි හොඳට මේක බීට් කරගමු. මේක අපි හොඳට බීට් කරගන්න අතරතුරේ අපි රත් කරලා තියාගත්ත කිරි එක එකතු කරගන්න. මේ කිරි එක එකතු කරගන්න ගමන් නොනවත්වාම මේ බිත්තර එක බීට් කරගන්න. දැන් අපේ මේ පුඩින් මිශ්‍රණය රෙඩි. දැන් අපි අදාගත්ත මිශ්‍රණය මේ කැරමල් එකට උඩින් මේ වගේ වක් කරගන්න. මේ කැරමල් පුඩින් එක අපිට කොයිතරම් උසට අවශ්‍යද ඒ ප්‍රමාණයට අපිට මේ මිශ්‍රණය එකතු කරගන්න පුළුවන්. දැන් අපි භාජනයකට මේ වගේ මිශ්‍රණය එකතු කරලා මේ වගේ ෆොයිල් පේපර් එකකින් මේක වහගමු. දැන් අපි මේක හොඳට ස්ටීම් කරගමු විනාඩි 25 30ක් අතර.
අපි විනාඩි 25කට පස්සේ බලමු අපේ කැරමල් පුඩින් එක. දැන් අපි බලමු මේ ටූත් පික් එකක් අරගෙන මේක හොඳට තැම්බිලාද තියෙන්නේ කියලා. බලන්න අපේ කැරමල් පුඩින් එක දැන් හොඳට තැම්බිලා තියෙන්නේ. අපි මේක පොඩ්ඩක් රස්නේ යනකන් තියලා ඊට පස්සේ අපි ෆ්‍රිජ් එකේ පැයක් විතර තියලා ගමු. දැන් අපි ෆ්‍රිජ් එකේ තියලා පැයකට පස්සේ මේ වගේ දැන් භාජනයෙන් අපි මේ කැරමල් පුඩින් එක වෙන් කරගමු. මේක දැන් අනිත් පැත්ත අරවන්න ඕන නිසා අපි පුඩිම උඩින් මේ වගේ පිඟානකින් වහන්න. වහලා ඉවරලා අනිත් පැත්තට අරව ගන්න. මේ වගේ පරිස්සමට පුඩිම අනිත් පැත්තට අරව ගන්න. දැන් අපි හිමින් සීරුවේ අපේ මේ භාජනය ඉවතට ගමු. දැන් බලමු අපේ කැරමල් පුඩින් එක. බලන්න ලස්සනට අවිල්ල තියෙනවා කැරමල් පුඩින් එක. මේ කැරමල් පුඩින් එක හදන්න හරිම ලේසි. ඒ වගේම හරිම රසවත්. දැන් අපේ රසවත් කැරමල් පුඩින් එක රෙඩි. ඔයාලත් මේ වගේ ගෙදර හදලා බලන්න. ඔයාලා මගේ මේ රෙසිපි එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට්ස් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. නැවත මෙවන් රසවත් රෙසිපි එකකින් හමු වෙනතුරු ඔබ සැමට සුබ දවසක්.